මචං එලාර පොඩ්ඩක් හිටපන්. බිසව කිව්වා යුද්ධෙට යන ගමන් රීලෝඩ් එකක් දාන්න කියලා. අමතක වුණා. වසල හමාරයි. ආයුබෝවන් රටවැසියනි. මං මේ මුවෙක් පස්සේ පන්නන ගමන්. තිස්ස කියලා මනුස්සයෙක් මං ගැන ඇහුවොත් දැක්කේ නෑ කියහන්. මුවෙක් එහෙම මේ පැත්තෙන් ගියාද? මේ පැත්තට ඊතලයක් වැදිච්ච මුවෙක් ආවේ නැද්ද? අහසින් වැටෙන එක වතුර බිඳුවක් හරි ප්‍රයෝජනයට නොගෙන මුහුදට යැව්වොත් හෙළවෙනව යකෝ. මා සමග මෙම සටනට එක්වන්න. මල්ලි මොකද ඔච්චර හදිස්සි? හදිස්සි පික් මී ඩෙලිවරි එකක් සර්. මොකා වුණත් කමක් නෑ ලයිසන් එක ගන්නවා. තාම අර්ල් බෝඩ් පදින්නේ බොසා. ආ නංගි කපු කටිනවා වගේ. ඔයා ඉමෝ ඉන්නවද? නංගිත් අරලිය මලක් වගේ ලස්සනයි. එහෙනම් අයියට පර වෙන්නේ නැති අරලිය මලක් ඉන්නවා. ඊයේ මම දැක්ක මාලිගාවේ පුරোহিত මං දිහා හොරෙන් බලන් යනවා. ආ එහෙනම් අද ඒක තමයි මෙයා වැඩිපුරත් එක්ක නාන්නේ. අපි ගොතමුද ලස්සන නෙළුම් මල් මාලයක් ඔයාට? මේ තමයි මහනුවර නගරය. දැනුක් කොල්ලෙක් අපිට හිනා වෙලා ඊයේ YouTube එකට වීඩියෝ එකක් දාලා තිබ්බා අපි හෝගාල පොකුණ දැකලා නැතිලු. අපේ නුවර වැව හෝගාල පොකුණට වඩා ලොකුයි කොල්ලෝ. මේ තමයි මගේ අලුත් රාජධානිය. මහනුවර. ඔයාලා එන්න අනුරාධපුරයට ඇවිත් බලන්න මේ අපේ දේවල්. කොළඹින් කරත්ත එනවා හැමදාම උදේ 5:30ට. අද නඟා හරි සතුටින් වගේ. අයියන්ඩි ළඟ ඉන්නකොට මම ඉතින් සතුටින් තමයි. මා දුටුවා අතිශය රූමත් ලියක් ඊයේ සවස් යාමේ වැවේ දිය කෙළමින් සිටිනු. අයියෝ මට මාලිගාවේ පුරෝහිතතා නෙළුම් මල් මාලයක් ගෙනින් දුන්නා. පුරෝහිත විතරයිද? යමුද අද වැව පැත්තට? ලඳුන් නානවා බලන්න. අගබිසව දැනගත්තොත් විසුමක් වෙන එකක් නෑ. මාගේ ප්‍රිය සිතවතුනි, කැශ්‍යප රජ ඔබ හමුවේ. බලන්න මාගේ ශ්‍රී විභූතිය. සීගිරිය අදත් අලංකාරයි. අදත් මම මගේ උයන්වල සිරි නරඹන්නට අදහස් කරමි. ඔබ සැමට සෙත්. අද මං වැව ගාව ලස්සන නංගිලා වගයක් දැක්කා. මුදලාලි 99 ඩේටා කාඩ් තියෙනවද? මේක තමයි ලෝකෙ පුදුමේ. මම මේ අලුත්ම BMW එක ගත්තා. කැරිම රටකට ආයි හම්බුනේ. දැන් නම් මුන් පුක හෝදන්නෙත් ආයි වලින්. මම හතරවෙනි ධම්මික රජතුමා. මුළු ලංකාවම මගේ. මම විවාහ කරගත්තු හැම කාන්තාවකටම මම ආදරෙයි. ඒ අය තමයි මගේ ජීවිතේ. චතුරයා ලංකාවට එනවා බං. දමියා, සාරා, ඉසුරුවා, වෙනුර උන් සිගරට් මිටි ගේනවා මම අන්ලිමිටඩ් අරක්කු බොනවා. හරිද? මම චතුරයානේ. මේ තියෙන්නේ හර්ෂයාගේ කඩේ. ඔයාලට ඕනම වෙලාවක මෙතනට ඇවිත් ඕනම දෙයක් ගන්න පුළුවන්. මේ බයික් එක එයාගේ. කහවණු 50ක් ගනින් මේකෙන්. පින් නම්බරේ මගේ උපන්දිනේ. මම පරාක්‍රමබාහු රජ. අපි බුරුමය ආක්‍රමණය කරන්න යනවා. බොසා 99 ඩේටා කාඩ් තියනවද? මෙදා පාර අස්වැන්න හොඳයි. මට නගාගේ ගෙදරට ගොඩක් හාල් තෑගි කරන්න පුළුවන් වෙයි වගේ. මේ පැත්තට ඊතලයක් වැදිච්ච මුවෙක් ආවේ නැද්ද? රාවණ. යන ගමන් මට කමියුනිකේෂන් එකෙන් රීලෝඩ් එකක් දාගෙන යනවද බං? Subscribe to my channel.